ක්‍රිකට් ඇන්ම එහි උපරිමයට. ස්ට්‍රේට් ඩ්‍රයිව්. කෙලින්ම ශ්‍රී ලංකාවේ අංක එකේ ප්‍රාසංගික නාලිකාව ගෙන එන සුපිරි ප්‍රාසංගික ක්‍රියාන්විතය. Derana Wide Star Cricket Carnival. Launched in the first quarter of 2025, Ride Energy Drink made its mark by building massive reach and excitement. Derana Wide Star Cricket Carnival. But we didn't want to stop there. We took real energy to the next level at the Derana Star Cricket Carnival, a celebration of passion, pop culture, and unstoppable spirit where we fueled every play, every cheer, and every fan. අපි රයිඩ් චැලෙන්ජර්ස් මේ ඉන්නේ අපේ ටීම් එක ඔයගොල්ලෝ ඔක්කොම දන්නවා. කලාකරුවන් වෙනුවෙන් මාධ්‍ය ආයතනයක් පවත්වන ලංකාවේ දැවැන්තම ක්‍රිකට් සැණකෙළිය දෙරණ රයිඩ් ස්ටාර් ක්‍රිකට් සැණකෙළිය දෙවැනි අදියර තරගාවලිය අගෝස්තු මාස දෙවැනිදා දහවල් 12:30ට ටීවී දෙරණ ඔස්සේ විකාශය කිරීමට නියමිතයි. එම කණ්ඩායම් වල නායකත්වය දරන්නේ රොෂාන් රණවන, චරිත් අබේසිංහ, ගයන් වික්‍රමතිලක, ජනිත් වික්‍රමගේ, ඉරාජ් වීරරත්න සහ සුරාජ් මාපා. රයිඩ් කියන්නේ හැමෝම දන්නවා ලංකාවේ ප්‍රමුඛතම දේශීය එනර්ජි ඩ්‍රින්ක් පානයක්. අපේ අරමුණ තමයි ශ්‍රී ලාංකිකයින් සතුටු කරන්න. ඉතින් අපි බොහොම කැමති වුණා දෙවෙනි වසරට මෙම අවස්ථාව ලබා දුන්නට අපට. දිනවන්නයි ඕනේ ගේමේ දීලා මැද ඉන්නයි ඕනේ බෝලේ දා. Mocktail with Ride. දැන් ඔයාටත් පුළුවන් අලුත්ම Glow Apple රසය අත්විඳින්න. Right. Real energy. කවුරු වුණත් කොහේ හිටියත් මොන වෙලාවෙ වුණත් ජයග්‍රහණයට Ride Real energy. Suraj Mapa, Mihindu Ariyaratne, Dhanushka Sampath, Dasun Ediripaksha, Theekshana Anuradha, MG Dhanushka, Samuditha Udara. හොඳ පන්දුවක් දැවි යනවා. හරි හයේව තමයි පේන්න තියෙන්නේ. Right can challenge. මෙන්න සුදර්ශන බණ්ඩාර පළවෙනි can එක කියනවා. ආදරණීය දෙපළගේ කණ්ඩායම ජයග්‍රාහක කණ්ඩායම බවට පත් වුණේ. ඒ අනතුරුව බොහොම සතුටුයි ඇත්තටම ඉවෙන්ට් එක ගැන. ඒ විතරක් නෙමෙයි. රයිඩ් කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ජාතික නිල ශක්ති ජනක පාන සහකරු. ඒ හැමදේම එකතු කරලා ජවයට පණක් දෙන්න රයිඩ් වලට පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. 3, 2, 1. ඔව්! නියමයි. 3යි 2යි 1යි. ප්‍රෝ ජයග්‍රාහිකාව දිලක්ෂි ප්‍රියසාන්. Shashi and Jalina. ඔව් තාමත් ඉහළින් පන්දු පාර එල්ලවන්නේ කුඩා පන්දුවක් වශයෙන් පැමිණෙන්නේ රැක ගන්නවා. ඉතින් ක්‍රිකට් කියන්නේත් අපේ ශ්‍රී ලාංකික ජනතාව ආදරෙන් වැළඳගත්ත අපේ සංස්කෘතියක් වෙලා තියෙන අංගයක්. ඉතින් ඒක ඒ විදිහටම තමයි අපි මේ වගේ උත්සවයකුත් දකින්නේ. අපේ ජනතාව විසින් ආදරෙන් වැළඳගත්ත නළු නිළියෝ ආදරෙන් වැළඳගත්ත චැනල් එකක්. ඒ හැමදේම එකතු කරලා ඒ ඒ හොඳයි, ඊළඟට දෙරණ වගේම අවසන් තරගයේ වීරයා බවට පත් වුණු මිලින්ද සමරුවන් වෙනුවෙන් ලබා රුපියල් ලක්ෂ තුනහමාරක් වටිනා මූල්‍යමය ත්‍යාගය ලබා දෙන්නට භාර සියල්ල ක්‍රිකට් කානිවල් සීසන් 2 ශූරතාවය. ඔව් පහසුවෙන්. පන්දුවක් දාලා පහරක් වැදුනොත් වයිඩ් පන්දු හතරට ගියොත් වයිඩ් පන්දුව හතරට ගියොත් විශාල. ටිකක් තියෙනවා. ඒක හොඳ අදහසක්. මොකද මේ රඟපානවට අමතරව ඒතර කෙල්ලන්ට ක්‍රිකට් ගහන්න පුළුවනුත් කියලා මං හිතුවා. රයිට්, එහෙනම් අපි වැඩේ පටන් ගන්න ලෑස්ති. රයිට් බෝලින් පළවෙනි අවස්ථාව දිනක්ෂි ප්‍රියසාද් හොඳ චියර් එකක් හම්බ වෙනවා. දැන් ගැව්වා. දර්ශනීය හය පාරක් ගැව්වා. දැන් ඕවර්ස් තුනයි දැන් ෆස්ට් බෝල් දැම්මේ. අපි හොඳ මට්ටමක තියෙනවා. චරිතුයි ලවණුයි තමයි බැට් කරන්නේ. Derana Ride Star Cricket Carnival Season 2. අසීමාන්තික ගමනකට ශක්තිය හදන Ride Real Energy.